ඔන්න ඉතින් බජට් ප්‍රයිස් එකත් එක්ක ඔයාලට හොඳ මට්ටමක බැටරි යූස් එකක් ගන්න පුළුවන්කම තියෙන බැටරි කැපැසිටි එකක් තියෙන සුපිරිම ස්මාර්ට්ෆෝන් එකක් තමයි බජට් ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ Honor x7a 4G ෆෝන් එක. ඉතින් මෙන්න මේ ඩිවයිස් එක ඔයාලට ගෙවන මුදලත් එක්ක මේ ෆෝන් එකේ තියෙන performance කොහොමද කියන එක ගැන තමයි සරල සිංහලෙන් ඔයාලට තේරෙන විදියට කෙටියෙන් කතා කරන්න මේ ඩිවයිස් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක පිළිබඳව. ඩිවයිස් එකේ ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ මේ ෆෝන් එකේ වාට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඩිසයින් එක පැත්තෙන් වාට කැමරා සෙටප් එක පැත්තෙන් කතා කරද්දී වාට මේ ෆෝන් එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් වගේ තිබ්බත් වාට ක්වැඩ් කැමරා ඔප්ෂන් එකක් තමයි මේ ෆෝන් එකේ අපිට කැමරා සෙටප් එකෙන් වාට අන්තර්ගත කරලා තියෙන්නේ. ඊට අමතරව ඩිසයින් එක පැත්තෙන් අපිට ෆිල්ම් ෆ්‍රේම් එකක් සහිතව ෆිල්ම් ඩිසයින් එකක් කිව්වොත් නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා මේ ෆෝන් එකේ තියෙන විනීත ලුක් එකත් එක්ක. එහෙම නැත්නම් කලර් චේන්ජින් බෑක් පැනල් එකක් වගේ තියෙන ඩිසයින් එකක් තමයි අපිට මේ ෆෝන් එකේ බෑක් සෙටප් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එක්ස්ක්ලූසිව් ඩිසයින් කියන නමින් තමයි මේ ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් අපිට හඳුන්වන්නේ. එහෙම නැත්නම් විශිෂ්ට නිර්මාණයක් කියන නමින් තමයි මේ ෆෝන් එකේ බෑක් සෙටප් එක අපිට හඳුන්වා දීලා තියෙන්නේ. කොහොම නමුත් ඔයාලට මේ ඩිවයිස් එකේ ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙන්නේ නැහැ. ඔයාලට ඩිසයින් එකට සහ ඩිස්ප්ලේ එකටත් එහෙමම තමයි. ඩිසයින් එක පැත්තෙන් අපිට ග්ලාස් රවුන්ඩ් ෂේප් එකේ ඔයාලට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑක් සෙටප් එකක් තමයි මේ ඩිවයිස් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන සාමාන්‍යම performance තියෙන ඩිවයිස් එකක් විදිහට ඩිසයින් එක පැත්තෙන්. ඊට අමතරව ක්වැඩ් කැමරා සෙටප් එක සහ අපිට ෆ්ලෑෂ් ලයිට් එක තියෙනවා. ෆෝන් එකේ බර පැත්තෙන් කතා කරද්දී අපිට ග්‍රෑම් 196ක වගේ යුක්ත බරක් තමයි මේ ෆෝන් එකේ බර අපිට හඳුන්වන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකේ තියෙන බර වශයෙන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ෆ්‍රේම් thickness අගය අපිට මිලිමීටර්ස් 8.3ක ෆ්‍රේම් thickness අගයක් තමයි වාට බලා ගන්නත් පුළුවන්කම තියෙන්නේ. ටිකක් වාට කර්ව් කරලා වගේ තියෙන බෑක් සෙටප් එකක්. එහෙම නැත්නම් කර්ව් ෆ්‍රේම් එකක් වගේ තමයි ඉතින් අපිට මේ ෆෝන් එකේ බෑක් සෙටප් එකේ පැත්තෙන් අපිට ෆ්‍රේම් එක පැත්තෙන් වාට අන්තර්ගත කරලා තියෙන මේ ෆෝන් එකේ තියෙන ෆ්‍රේම් එක පැත්තෙන් බලද්දී ඩිවයිස් එකේ SIM එක පැත්තෙන් කතා කරද්දී අපිට මේ ෆෝන් එකට වාට හයිබ්‍රිඩ් ඩුවල් SIM slot එකක් තමයි ලබා දීලා තියෙන්නේ. එහෙම නැත්නම් SD card එකක් සහිතව වාට SIM එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට. ඒ වගේම තමයි ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දී අපිට මේ ෆෝන් එකට වාට සාමාන්‍ය සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන සවුන්ඩ් ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙන සිංගල් ස්පීකර් එකක් තමයි අපිට ලබා දීලා තියෙන්නේ ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දී. ඔයාලට IP rating කොහොමත් හම්බ වෙන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට. ඊට අමතරව ඔයාලට මේ ඩිවයිස් එක ලබා දීලා තියෙනවා 3.5mm හෙඩ්ෆෝන් ජැක් එක අපිට අන්තර්ගත කරලා තියෙනවා මේ ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා හෙඩ්ෆෝන් ජැක් එක විදිහට. ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී අපිට ඩ්‍රොප් නොච් එකක් සහිතව ඉන්ෆිනිටි වූ කටවුට් එකක් තියෙන ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඔයාලට මේ ෆෝන් එකේ සෙල්ෆි කැම් එක ඔයාලට බලා ගන්නත් හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනා channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඩිස්ප්ලේ එකේ තියෙන performance පැත්තෙන් කතා කරද්දී අපිට මේ ඩිස්ප්ලේ එක පැත්තෙන් වාට sizes සහ quality පැත්තෙන් කතා කරද්දී වාට අඟල් 6.75 inches TFT LCD පැනල් එකක් තමයි වාට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ වාට ඩිස්ප්ලේ පැනල් එක අපිට බලා ගන්නත් පුළුවන්කම තියෙන්නේ. එතකොට refresh rate එක පැත්තෙන් වාට 90 Hz වලින් support කරන display refresh rate එකක් තමයි ඉතින් වාට මේ display එකෙන් බලා ගන්නත් පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන nits අගය පැත්තෙන් වාට nits 450ක වගේ maximum අගයක් තමයි අපිට averagely වාට අන්තර්ගත කරලා තියෙන display එකේ තියෙන brightness quality විදියට. ඒක සාමාන්‍ය budget එකත් එක්ක අපිට ලොකු වැරදක් කියන්න දෙයක් නැහැ. සාමාන්‍ය මේ ෆෝන් එකේ තියෙන price point එකත් එක්ක කොහොම නමුත් අපිට screen to body ratio එක පැත්තෙන් වාට 185.4ක screen to body ratio එකකින් යුක්තව තමයි display panel එක තියෙන්නේ. screen resolution පැත්තෙන් කතා කරද්දී වාට 720ට 1600 කියන pixel resolution එකෙන් තමයි මේ ෆෝන් එකේ display එක වාට අන්තර්ගත කරලා තියෙන pixel resolution පැත්තෙන් 20.9ක aspect එකක් සහ 260ක වගේ සාමාන්‍ය අපිට budget range එකත් එක්ක තියෙන pixel density එකක් කිව්වොත් මම හිතනවා ඒක නිවැරදි කියලා. කොහොම නමුත් ඔයාලට මේ ෆෝන් එකේ protection එකක් අන්තර්ගත වෙන්නේ නැහැ display එකට සහ back side එකට. එතකොට මේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ performance පැත්තෙන් කතා කරද්දී අපිට සාමාන්‍යවට mid range වගේ ඩිස්ප්ලේ එකක් නෙවෙයි ඉතින් අපිට මේ ෆෝන් එක ලබා දීලා තියෙන්නේ. මොකද TFT කියන්නේ ටිකක් quality අඩු ඩිස්ප්ලේ පැනල් කිව්වොත් තමයි හරි කියන්න පුළුවන්කම තියෙන්නේ. කොහොම නමුත් අපිට 720යි 1600 කියන pixel resolution එකෙන් සහිතව ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකට තියෙන්නේ. ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එකේ තියෙන quality ඩිස්ප්ලේ එකේ තියෙන detail අගේ ගොඩක්ම ගැටලුවක් නැත්තම් ඉතින් ඔයාලට මේ ෆෝන් එක ගැටලුවක් කියන්නේ නැහැ. සාමාන්‍යව ෆිල්ම් එකක් බලන්න එතකොට ගේමින් වගේ එක්ස්පීරියන්ස් ගන්න ඉතින් ඔයාලට ඒ වගේ දේවල් වුණා ගොඩක් දුර මේ ෆෝන් එකේ detail පැත්තෙන් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද ගොඩක්ම quality පැත්තෙන් අඩු ඩිස්ප්ලේ පැනල් එකක් තමයි මේ ඩිවයිස් එකට අපිට ලබා දීලා තියෙන්නේ. කොහොම නමුත් ඔයාලට ඩිස්ප්ලේ පැත්තෙන් ලොකුවටම ඩීටේල් පැත්තෙන් හොයනවා නම් ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැලපෙන්නේ නැහැ. ඉතින් අපි හරියටම කිව්වොත් එහෙම තමයි. මොකද ඔයාලට මේ ෆෝන් එකේ ලොකු පික්සල් ප්‍රමාණයක් බලා ගන්න හම්බ වෙන්නේ නැති නිසාම
normally වාට වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක detail වගේක් ගන්න පුළුවන්කම තියෙන display panel එකක් තමයි සරලව කිව්වොත් ඉතින් වාට මේ phone එක display එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී අපිට මේ ෆෝන් එකට මිලදී ගන්න පුළුවන් 4GB සහ 6GB RAM එකක් එනවා. ඒ වගේම තමයි ROM එක පැත්තෙන් වාට 128GB ROM එකක් තමයි අන්තර්ගත කරලා තියෙන්නේ. ඊට අමතරව SD card එකක් extend කරගන්න පුළුවන්. සාමාන්‍යවට මේ ෆෝන් එක virtual RAM එක පැත්තෙන් GB 4ක වගේ virtual RAM එකකින් යුක්තව තමයි අන්තර්ගත කරලා තියෙන මේ ෆෝන් එකේ තියෙන external virtual RAM එක විදිහට hardware පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාට මේ device එකට ලබා දීලා තියෙන Android 12 base එකෙන් support කරන Magic UI 6.1 software version එක. ඉතින් වීඩියෝ බලලා වෙලා වano වෙනස් වෙලා තියෙවි අනිවාර්යෙන්ම. එතකොට chipset එක පැත්තෙන් කතා කරද්දී අපිට මේ ෆෝන් එක gaming වලට set වෙනවද කියන එක ගැන idea එකක් ගන්න පුළුවන් ඔයාට. MediaTek Helio G3712 nanometer chipset එක තමයි ඉතින් ඔයාට මේ ෆෝන් එකට තියෙන්නේ. octa-core CPU එකක් සහ PowerVR GE 8320 කියන GPU version එක සහිතව. ඉතින් වාට මෙන්න මේ device එක පැත්තෙන් hardware performance පැත්තෙන් කතා කරද්දී අපිට මේ device එකට gaming පැත්තට කොහොමද set වෙන්නේ නැහැ. ඉතින් අපිට මේ phone එකේ තියෙන performance එක බලද්දී ඔයාට සාමාන්‍ය office වැඩ කරන්න normally ඔයාට වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන මට්ටමක තියෙන performance එකක් තමයි ඔයාට මේ phone එකේ display එකෙන් සහ hardware පැත්තෙන් ඔයාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍යව ගේමින් පැත්තට මේ device එක බලනවා නම් ඔයාට Honor x7a phone එක average මට්ටමට ඔයාට ඒ phone එකට යන්න පුළුවන්කම තියෙනවා. මොකද මේකටත් වඩා සාමාන්‍ය performance එකක් ඔයාට ඒ device එකෙන් බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් අපිට මේ device එක ගේමින් පැත්තට set වෙන්නේ නැහැ. ඔයාට සාමාන්‍ය වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන එදිනෙදා වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන chipset එකක් තමයි ඉතින් අපිට මෙන්න මේ phone එකේ තියෙන performance පැත්තෙන් අපිට hardware පැත්තෙන් ඔයාට ලබා දීලා තියෙන්නේ. ඒක නිසා ගේමින් පැත්තට මේ device එක ගන්න එපා කියන එක තමයි මගේ මතේ ඔයාට සඳහන් කරන්න තියෙන්නේ. කැමරා setup එක පැත්තෙන් කතා කරද්දී අපිට megapixel 50ක frame rate එක f1.8 වලින් wide lens එකක්, megapixel 5ක frame rate එක f2.2 ultra wide lens එකක්, megapixel 2ක f2.4 macro lens එකක්, megapixel 2ක f2.4 depth lens එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා quad camera setup එකක් විදියට. කැමරා quality පැත්තෙන් කතා කරද්දී අපිට සාමාන්‍ය වාට budget range එකත් එක්ක සාපේක්ෂව එහා සාමාන්‍ය quality එක තමයි මේ ෆෝන් එකෙන් වාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. කොහොම නමුත් අපිට ලොකුවටම කැමරා setup එක පැත්තෙන් වාට මේ device එක හොඳයි කියන මට්ටමක නැහැ. ඔයාලට මෙන්න මේ detail වලින් average මට්ටමට අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා. මොකද user experience කට්ටිය නම් කියන්නේ ගොඩක් දුරට මේ ෆෝන් එකේ කැමරා පැත්තෙන් අපිට ලොකුවටම performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ කියලා. ඒ වගේම තමයි වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් කතා කරද්දී අපිට 180p එහෙම නැත්නම් 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි යුක්තව තමයි ඔයාට HDR වගේ features අනුව ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට selfie camera පැත්තෙන් ඔයාට megapixel 8ක f2.0 wide lens එකක් තමයි තියෙන්නේ. selfie video පැත්තෙන් ඔයාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටියක් selfie cameraවෙන් ඔයාට බලා ගන්නත් හම්බ වෙනවා. sensor වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී අපිට මේ device එකට ඔයාලට NFC support කරනවා. ඒ වගේම තමයි sensor පැත්තෙන් ඔයාලට side mounted fingerprint scanner එකක් තමයි මේ device එකට ඔයාලට අන්තර්ගත කරලා තියෙන්නේ. average මට්ටමට අපිට speed එකක් කියන්න පුළුවන්කම තියෙන මට්ටමක තියෙනවා. එතකොට accelerometer එක proximity compass sensors වලින් ඔයාලට මේ device එකේ sensors පැත්තෙන් අපිට බලා ගන්නත් හම්බ වෙනවා. battery capacity පැත්තෙන් කතා කරද්දී අපිට මේ phone එක ඔයාලට milliamp hour 6000ක් 6000 mAh වලින් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මේ ෆෝන් එකේ තියෙන බැටරි කැපැසිටි එක. සාමාන්‍ය අපිට ඇවරේජ් මට්ටමට සාමාන්‍ය වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන සුපිරිම දවස් 2කමාරකට වගේ බැටරියක් ගන්න පුළුවන්කම තියෙන බැටරි කැපැසිටි එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එක අපිට අන්තර්ගත කරලා තියෙන්නේ. ඔයාට normally වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන සුපිරිම බැටරි කැපැසිටි එකක් කිව්වොත් නිවැරදි කියන්න පුළුවන්කම තියෙන මේ ෆෝන් එකේ තියෙන බැටරි කැපැසිටි එකේ පැත්තෙන් බලද්දී charging speed එක පැත්තෙන් ඔයාට 22.5 watt fast charging තමයි ඉතින් ඔයාට මේ device එකේ බලා ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය budget එකත් එක්ක අපිට හොඳ මට්ටමක fast charging එකක් ඉතින් මේ device එකට ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි 5 watt reverse wireless charging ඔයාට මේ phone එකකට ලබා දීලා තියෙනවා. කොහොම නමුත් අපිට මේ phone එකේ battery පැත්තෙන් නම් ඉතින් ඔයාට උපරිම මට්ටමේ performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන සුපිරිම budget phone එකක් කිව්වොත් නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඒවා ඩිස්ප්ලේ පැත්තෙන් සාමාන්‍ය ලොකුවටම ඩීටේල් පැත්තෙන් බලනවා නම් ඉතින් ඔයාලට මේ ෆෝන් එක සෙට් වෙන්නේ නැහැ. ඉතින් අපිට බජට් එකත් එක්ක සාමාන්‍ය බලද්දී මොකද TFT ඩිස්ප්ලේ කියන්නේ ගොඩක්ම ක්වොලිටි අතින් අපිට අඩු performance එකක් තමයි ඩිස්ප්ලේ එකේ ක්වොලිටි පැත්තෙන් අපිට අන්තර්ගත වෙලා තියෙන්නේ. හොඳ මට්ටමක බැටරි ආය කාලයක් ගන්න පුළුවන්කම තියෙන device එකක් තමයි මෙන්න මේ device එක. ඉතින් ඔයාගේ අදහස අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි පහළ description එකේ වට average මට්ටමට price එක බලා ගන්න පුළුවන්. වීඩියෝ බලන වෙලාව වුණොත් changing එකෙන් සහිතව
කමෙන්ට් එකෙන් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා ඔයාලට අවශ්‍ය ප්‍රයිස් එක කොහොමද කියන එක පිළිබඳව. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා නැත්නම් channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් රිවිව් එකකින් එනවා. ඉතින් කොට බුස්සන් නැදේ පිටයි. පරිස්සමෙන්ම ඉන්න